කොහොමද ඔයාලට අපේ ගෑනු ළමයි ගොඩාක් දෙනෙක් මග බලාගෙන හිටපු වීඩියෝ එකක් අරගෙන තමයි මම අද ආවේ. ඉතින් මම ඔයගලන්ට කියලා දෙනවා මේ ඉලාස්ටික් ගැදරින් වලින් කොහොමද ක්‍රොප් টොප් එක කරගන්නේ කියලා. ඉතින් මේක පහ ගන්න හරිම පහසුයි. ඔයාලට මුලින්ම කියන්න ඕනේ මේකේ ෆැබ්‍රික් එක ගැන. හොඳටම සැලකිලිමත් වෙන ෆැබ්‍රික් එක තෝරගනින්දි විස්කෝස් වගේ ගන්නෙ නැතිව ඉන්නවා නම් හොඳයි. බබල් ජෝර්ජට් ඒ වගේ එකක් ගන්න. ඉතින් ඒකෙන් අපිට කරන්න හරිම පහසුයි. ඉතින් මම අද ඔයගලන්ට කරලා පෙන්නන්නම් කොහොමද මහන්නේ කියලා. මුලින්ම මම ෆැබ්‍රික් එකේ කපාන්නේ නැතිව මේ විදිහට පහසු ක්‍රමයකින් කියලා දෙන්නම්. ඉතින් ඔයා ගන්න ඕන ඔයාගේ ඉන වට දෙගුණේ. ඉන වට දෙගුණේ ගන්න. මෙන්න මෙතනදී කියන්න ඕනේ මම නම් අඟල් දෙකක් වැඩිපුර එකතු කරගත්තා. මොකද සමහර වෙලාවට අපි තෝරගන්න ෆැබ්‍රික් එකත් එක්ක අපේ ගැදරින් එකෙන් පස්සේ අපේ ඇඟට මදි වෙන අවස්ථාවල් තියෙනවා. ඉතින් ඒ නිසා මම අඟල් දෙකක් වැඩිපුර එකතු කරගත්තා. ඊට පස්සේදී කරන්න ඕනේ ඔයාගේ අත්කට වට ගන්න ඕනේ. අත්කට වට අරගෙන ඒක දෙකට බෙදන්නකෝ. මගේ ආවේ 16යි. මම 16 දෙකට බෙදපුවාම මට ආවා අඟල් 8ක්. ඒ එන අඟල් 8න් තව අඟල් 4ක් අඩු කරලා අඟල් 3මාරක් එකතු කරගන්න ඕනේ. එන්නේ ප්‍රමාණය තමයි මම දැන් මේ ඇඳලා පෙන්නුවා විදිහට ඔයා ඇඳලා මේ විදිහට අත් කට කපා ගන්න ඕනේ. ඉතින් මේ අපිට මේ ඉතිරි වෙන කොටස මේ පැත්තට තියලා ඒ අත් කටත් ඇඳ ගන්න ඕනේ ඒ ප්‍රමාණයටම. දැන් මම කරන්නේ ඒ ප්‍රමාණයටම මේ විදිහට තියලා මේ අත් කට හැඩයත් ඇඳගෙන කපා ගන්නවා. ඉතින් ඔයාට දැන් කියන්න ඕනේ මේකෙදි ඔයාට ස්ලීව් දාන්න නැතුව පොඩි ස්ට්‍රැප් එකක් දාලා ඒ වගේ ඔයා ඩිසයින් එක වෙනස් කරගන්න එක ඔයා කැමති විදිහට කරගන්න. ඉතින් මේකේ උස ප්‍රමාණය කෙනෙක් අහන්න පුළුවන්. ඔයාගේ ෂෝල්ඩර්ස් වල ඉඳලා වේස්ට් එක දක්වා ඔයා අඳින්න කැමති උස ප්‍රමාණය ගන්න. ඉතින් මේකට ගොඩාක් උස ගන්න එපා. එතකොට නම් ලස්සන නැහැ. දැන් අපි හදාගන්නේ අපේ ස්ලීව් එක. ස්ලීව් එක ගන්නෙත් අත අගවට වගේ දෙගුණේ අරගෙන ඒ ප්‍රමාණය මම මේ දැන් කරන විදිහට අත අගවට වගේ දෙගුණයක් මේ විදිහට ගන්න. උස ප්‍රමාණය ඔයා කැමති උස ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඊට පස්සේ මේක කරන්නේ උස අතට දෙකට නවා ගන්නවා. ඉතින් මේක හැමදෙස්සම ඔයා හිතන්න මේ ෆැබ්‍රික් එක අපේ කියලා. ඉතින් අත සම්බන්ධ වෙන්නේ මෙන්න මේ විදිහටනේ. ඉතින් ඒ නිසා තමයි මේ විදිහට දෙකට නවලා අපි අර කපාගත්ත ප්‍රමාණයම මේ විදිහට ස්ලීව් එකේ තියා ගන්නවා. ඉතින් ඔයා මේක ඉලාස්ටික් ගැදරින් කරන්නේ නැත්නම් අත යටට ඔයාලට පුළුවන් ඔයාගේ බේසික් ස්ලීව් එක අරගෙන බේසික් ස්ලීව් එකේ මේ විදිහට ඔය හැඩයම කපාගෙන බේසික් ස්ලීව් එකේ නම් උරහිසට සම්බන්ධ වෙන තැන පොඩි කර්ව් හැඩයක් එනවනේ. එන්නේ හැඩය කපලා කෙලින් අතට මෙන්න මේ විදිහට තියෙන විදිහට හදා ගන්න පුළුවන්. නමුත් මේ විදිහට කරාම ලස්සනයි කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපි සම්බන්ධ කරන්නේ මෙන්න මේ විදිහට. දැන් ওই පුංචි දෙයයි තියෙන්නේ. ওই ටික විතරයි තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ ප්‍රමාණය කියන්නේ ඉලාස්ටික් ගැදරින් වලට අවශ්‍ය ප්‍රමාණය මේ විදිහට ඇඳ ගන්න ඕනේ. හොඳට මතක තියාගන්න අඳින්න කලින් මෙන්න මේ විදිහට වාටිය හරියම චූටියට මහ ගන්න අඟල් කාලට විතර. දැන් ඔයා මේ ඉරි අඳින්න ඕනේ හොඳ පැත්තෙන්. ඇඳුමේ කන පිට පැත්ත නෙවෙයි හොඳ පැත්තෙන් අඟල් භාගෙට වගේ ඇඳ ගන්න. ගොඩාක්ම හීනි කරන්නත් එපා. එතකොට කැතයි. ගොඩාක්ම ලොකු කරන්නත් එපා. එතකොට තවත් කැතයි. ඉතින් ඒක ඔයා කැමති ප්‍රමාණයක් තියාගෙන මේ විදිහට ඉරි ඇඳ ගන්න. පෑන් වලින් එහෙම ඉරි අඳින්න එපා. පැන්සලකින් ඒ වගේම ටේලරින් පෙන්සිල් එකකින් ඒ වගේ ඇඳ ගන්න. මොකද අපිට පෑන් එකකින් වගේ ඇඳහම ඒ පෑන් ඉරි යන්නේ නැති නිසා. ඉතින් මේ විදිහට දිගටම ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ අපි ස්ලීව් එක ගන්නවා. ස්ලීව් එකේ යට ඉඳලා මම නම් තිබ්බේ අඟල් දෙකක් උඩට තියලා මම ඉලාස්ටික් වලින් 3 වතාවක් ලයින්ස් 3ක් මහගත්තා. ඒක ඔයා කැමති විදිහට එතනදී වෙනස් කරගන්න පුළුවන්. ඒකත් මේ විදිහට ඇඳලා තියාගන්න. එතකොට අපිට තවත් පහසුයි. හරි දැන් අපිට අවශ්‍ය වෙන මූලික දේවල් ටික කරගෙන ඉවරයි. මෙතනදී ෂෝල්ඩර්ස් වලින් අපි ඉලාස්ටික් එකක් වෙනම පාස් කරනවා. ඒ පාස් කරන්න අවශ්‍ය විදිහට මෙන්න මේ විදිහට නවලා ඉලාස්ටික් එකේ පළල ප්‍රමාණයට තියලා නවලා හදාගන්න. ඉතින් මම මේ විදිහට පෙන්නුවාට මහාන විදිහ ඒ දේවල් ඔයගලන්ට පැහැදිලිව පෙන්නනවා. හරි දැන් තියෙන්නේ මම මේ ඉරි එහෙම ඇඳගත්තු මගේ රෙදි කොටස් මම කපාගත්තු කොටස්.
ඉතින් ඔයාට මේක කොටස් දෙකටම එක සමානව ඉරි අඳින්න බෑ කියලා හිතනවා නම් මේ වගේ කොටස් දෙකම එකට ජොයින් කරගෙන ඊට පස්සේදී ඉරි අඳින්නත් පුළුවන්. ඒක මැෂින් එකේ ටෙන්ෂන් වැඩි කරලා මහ ගන්න. ටෙන්ෂන් වැඩි කරලා මහගෙන පස්සේ ඉරි අඳින්නත් පුළුවන්. එතකොට සමානව මෙනවනේ දෙකේම. ඒ අර ඔයාට සමානව දෙකේම වෙන වෙනම කරන්න බැරි නම් විතරක්. ඊට පස්සේ මැෂින් එකේ අර ටෙන්ෂන් වැඩි කරලා මහගත්තු එකේ නූල ගලවලා අයින් කරලා ඊට පස්සේදී ඔයාට පුළුවන් මැෂින් එකෙන් ඉලාස්ටික් වලින් මහගෙන යන්න. ඉතින් මේ විදිහට ජොයින් කළාම මහන්න එපා. එතකොට අපිට ලස්සනට එන්නේ නැහැ. කොටස් දෙක වෙන වෙනම මහලා තමයි අපි පස්සේදී ජොයින් කරන්නේ. අපි දැන් බලමු කොහොමද මහගන්නේ කියලා. අපිට මේකට අවශ්‍ය නම් බොබින් එක, ඊට පස්සේ මේ විදිහට ෂටල් එක. ෂටල් එකේ මෙන්න මේ පුංචි ඇණය නෙවෙයි. මෙන්න මෙතන තියෙන චුටි නට් එකක්. මෙන්න මේ නට් එක චුට්ටක් බුරුල් කරන්න ඕනේ. ඊට පස්සේදී මේ විදිහට අපි ඉලාස්ටික් නූල අපේ බොබින් එක වටේම අතින් තමයි ඔතාගන්නේ. ඊට පස්සේ ඔතාගෙන ඉවර වෙලා මුගලන්ට කියන්නම් මොනවද ඊළඟට කරන්න කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ෂටල් එක ඇතුළට දාලා මෙහෙම ඇදලා ගද්දි තද වෙන්නේ නැති වෙන විදිහට ඇදලා ගනිද්දි එන විදිහ තරමට අර මං කියපු නට් එක බුරුල් කරගන්න. ඊට පස්සේ අපිට සාමාන්‍ය විදිහට මැෂින් එකේ උඩට සාමාන්‍ය නූල තමයි දාන්නේ. ඒ දාලා මේ විදිහට අපිට පුළුවන් මහ ගන්න. ඉතින් මම ඔයාලට අර කලින් කිව්ව විදිහට ප්‍රධාන කොටස් දෙකේ සහ ස්ලීව් එකේ අර මම කියපු ප්‍රමාණයන් මහ ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේ වෙලාවක් කියලා දීපු දේවල් පැහැදිලි වෙන්න ඇති කියලා හිතුණා. ඉතින් ඔයාලට අපැහැදිලි තැනක් තිබුණොත් ඔයාලට පුළුවන් පහලින් කමෙන්ට් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ. ඔයා මහපුවාම පින්තූර මට එවන්න අමතක කරන්න එපා. නිමාස් ක්‍රියේෂන්ස් Facebook group එකට ෂෙයා කරන්න අමතක කරන්න එපා. දැන් ඔයාලට පේනවා ඇති ස්ලීව් එකේ ඉලාස්ටික් එක මම පාස් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට ප්‍රධාන කොටස් දෙක ඒ අවශ්‍ය වෙන කොටස් දෙකත් මේ විදිහට මම මහගත්තා. ඉතින් මුලින්ම උඩ වාටිය අපේ උඩම කරගාවින් එන වාටිය ගොඩාක් ප්‍රමාණයක් උඩට තියන්න එපා ඉලාස්ටික් ගැදරින් කරන්න නැතිව. අපි මහගත්තු වාටියේ ඉඳන් අඟල් කාලයක විතර පහළ ඉඳන් ගැද කරන්න පටන් ගත්තාම හරි. දැන් ඔයාලට පේනවා ඇති මේ ස්ලීව්ස් අර මම කියපු විදිහටම ස්ලීව්ස් හදාගෙන තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ මේ දේවල් ජොයින් කරගන්න. ඉතින් හරියම ලේසි මේක කරගන්න. අපි බලමු එකත් කොහොමද කරගන්නේ කියලා. මේ විදිහට ස්ලීව් එක ගන්නවා. අරගෙන මම මේ පෙන්නන විදිහට තියාගෙන පින්ස් ගහගන්න. පින්ස් ගහගත්තට පස්සේදී ඔයාට ගොඩාක්ම මහන්න පහසුයි. ආධුනික කෙනෙක් නම් පින්ස් ගහගන්න. දැන් ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් පැහැදිලිවම කොහොමද මේවා එකිනෙකට සම්බන්ධ කරගන්නේ කියලා.
ඔයා ළඟ ඕවර්ලොක් මැෂින් එකක් තියෙනවා නම් මේ අපි ස්ලීව් සම්බන්ධ කරපු තැන් ඕවර්ලොක් කරගන්න. එතකොට ගොඩාක්ම නීට් නේ ඇඳුම. ඉතින් ඊට පස්සේදී පුළුවන් අපිට මේ විදිහට සයිඩ්ස් මහ ගන්න. ඒ සයිඩ්ස් වලත් ඕවර්ලොක් කරගන්න. ඊට පස්සේ අන්තිමටම තමයි අපි ඇඳුමේ අවසන් කොටස් ටික කරන්න. ඉතින් මම ඉස්සරහට කියන්නම් මොනවාද ඒ දේවලුත් කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. දැන් අපි ක්‍රොප් টොප් එකේ ගොඩාක් දේවල් ඉවරයි. ඉතින් මේ සයිඩ්ස් එක මහගත්තට පස්සේ තමයි අපිට මේ යට වාටිය මහන්න වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ යට වාටිය ඊට පස්සේදී මේ විදිහට නවල මහ ගන්න. ඉතින් කවුරුත් ඒක දන්නවනේ. ඊට පස්සේ අපිට ඉතිරි වෙන්නේ මේ ස්ලීව් එකේ වාටිය. ඉතින් ස්ලීව් එකේ වාටිය මහ ගන්න එකත් හරිම ලේසියි. ඉතින් දැන් අපි අපේ টොප් එක මහලා ඉවරයි. ඉතින් ඔයාලට ඇඳලා බලන්න මේක ගොඩාක්ම ලස්සනයි. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ මේකෙන් ගවුමම ෆ්‍රොක් එකම කරන්න. ඒ කරන්නේ මේකේ අපි ගන්න ලෙන්ත් එක ඔයා කැමති විදිහට ගන්න. ඊට පස්සේදී මේ ගැදර් කරන ප්‍රමාණය උර හිසේ ඉඳලා ඉන දක්වා කොයි තරම් ප්‍රමාණයක්ද කියලා ලකුණු කළා. එතෙන්ද විතරක් ගැදර් කරලා ඉවර කළා. ඔයාලට පුළුවන් මේක ෆ්‍රොක් එකක් විදිහටම කරගන්න.